සෙනසුරාදා ඉරිදා වැඩ තියෙනවද? ඒකට ඕවර් ටයිම් ගෙවනවද? සමහර කාලවලට සෙනසුරාදා ඉරිදා දවස් දෙකම තියෙනවා. දැන් මේ දවස්වල සෙනසුරාදා තියෙනවා. එතකොට ඒවට ඕවර් ටයිම් ගෙවනවා. එතකොට CBU වල තමයි මේන් බ්‍රාන්ච් එක තියෙන්නේ. එතකොට තව තියෙන තැන් තියෙනවා. කියන්නේ බුකරස් වල තියෙනවා, පිටස්ටි වල තියෙනවා. තව අපේ ස්කැන්ඩියා නමින් නැතුව මේ වෙන නම් වෙනුත් තව මේ සබ් කම්පැනිස් තියෙනවා. WhatsApp guys ඉතින් හැමෝටම සුබ දවසක් වේවා කියලා පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් අද මම ඇවිල්ලා ඉන්නේ රුමිනියා CBU center එකට ලස්සන හවසක. දැන් වෙලාව හවස 5යි. හවස 5 වුණාට මාරම සීතලයි. ඒ වගේම සෑහෙන හුලගක් තියෙනවා. ඉතින් මගේ යාළුවෙක් වැඩ කරනවා CBU වල කම්පැනි එක. ඉතින් අපි රුමිනියාට ආවේ කොහොමද? කොච්චර කාලයක් ගියාද? ඒ වගේම ආපු ඒජන්සිය එයා කරන රැකියාව ගැන විස්තර අපි A to Z කතා කරමු. ඉතින් මගේ let's go playlist එකට මම මේ වීඩියෝ එක දාන්නේ ඉන්ටර්විව් වීඩියෝ එක. එහෙනම් අපි වීඩියෝ එක පටන් ගමු. guys මෙන්න ඉන්න අපේ යාළුවා. ඉතින් කොහොමද අයියෝට? හොඳයි මල්ලි ඉතින්. ඔයගේ නම මොකද්ද? මගේ නම කසුන්. රුමිනියාට ආවේ කවද්ද? මම ආවේ මල්ලි 2022 මැයි වල. එතකොට ආපු ඒජන්සි මොකද්ද? මම ආවේ මල්ලි රාගම JC ඉන්ටර්නැෂනල් කියන ඒජන්සි එකේ. එතකොට රාගම JC එකකින් එන්න ඔයාට කොච්චර කාලයක් ගියාද රුමිනියාවට එන්න? ඒක ඔෆර් ලෙටර් එක ආපු දවස් ඉඳලා වර්ක් පර්මිට් එක සහ වීසා එක වදින්න කොච්චර කාලයක් ගියාද? අපේ ටිකටින් කියන්නේ. කම්ප්ලීට් වෙන්න මල්ලි සාමාන්‍යයෙන් මාස 6ක් විතර ගියා. මාස 6ක් විතර ගියා. ඔව් මාස 6ක් ඇතුළත මම රුමිනියාට ආවා. ඔව්. එතකොට ඔයාට ඒජන්සියෙන් ඔයාට කීයක් ගත්තද ඔයාගේ රුමිනියාට එන්න? 8.85. 8.85ක් ගියා. එතකොට ඔයා ඇප්ලයි කරපු ජොබ් එක මොකද්ද? ෆුඩ් පැකින්. ෆුඩ් පැකින්. එතකොට ඔයත් එක්ක කී දෙනෙක් ආවද ලංකාවේ කට්ටිය? යාළුවෝත් එක්ක කොමිටි එක කම්ප්ලීට් ආවා 15 දෙනෙක් ආවා. එතකොට අය දැන් රුමිනියාට ඇවිල්ලා කොච්චර කාල වෙනවද? මම මල්ලි මේ එන මැයි වලට අවුරුදු 2යි. අවුරුදු 2ක් කරා. එතකොට ඔයා වැඩ කරන ආයතනය නම මොකද්ද රුමිනියාවේ? ස්කැන්ඩියා CBU. ඔව් දැන් ඔයා රුමිනියාට ආවේ ෆුඩ් පැකින් වලටනේ. ඔව්. අපිට ජොබ් එක ගැන කියන්නකෝ. මොනවද කරන්න තියෙන්නේ? මෙහෙමයි කියන්නේ මුලින්ම ප්‍රොඩක්ෂන් එකේ ප්‍රොඩක්ට් එක නිෂ්පාදනය කරනවා. කියන්නේ අපි හිතමුකෝ මස් වර්ග එහෙම ටීම් කරනවා. ඒක සුප් වර්ග, තව ගොඩක් කෑම වර්ග තියෙනවා. මේ රුමිනියා ට්‍රැඩිෂනල් කෑම වර්ග තියෙනවා. ඒවා ප්‍රොඩක්ෂන් එකේ ටීම් කරලා අපේ පැත්තට එනවා. අපේ පැත්තේ තමයි ලේබල් කරලා බොක්ස් කරන්නේ. කියන්නේ ඔයාත් ඒකේ ෆුඩ් පැකින් විදිහට තමයි වැඩ කරන්නේ නේද? එතකොට වැඩ තත්ත්වය අමාරුද? ලේසිද? අමාරුත් නෑ ලේසිත් නෑ සාමාන්‍ය යන සමහර දවස්වල අමාරුයි සමහර දවස්වලට ලේසි. ඔව් එතකොට සතියේ දවස් කීයක් වැඩද? සතියේ දවස් 5යි. සතියේ දවස් 5යි. එතකොට දවසට පැය කීයක් වැඩද? දවසට පැය 8යි. පැය 8යි. ෂිෆ්ට් එක කොහමද? ෂිෆ්ට් දෙකක් තියෙනවද නැත්නම් තනි ෂිෆ්ට් එකද? ෂිෆ්ට් දෙකක් තියෙනවා මල්ලි අපේ කම්පැනි. උදේ 6:00 ඉඳන් හවස 2:00 වෙනකන් 2:00 ඉඳන් රෑ 10:00 වෙනකන්. ඔව් එතකොට දැන් සතියේ දවස් 5යිනේ වැඩ තියෙනවා කිව්වේ. එතකොට සෙනසුරාදා ඉරිදා වැඩ තියෙනවද? ඒකට ඕවර් ටයිම් ගෙවනවද? සමහර කාලවලට සෙනසුරාදා ඉරිදා දවස් දෙකම තියෙනවා. දැන් මේ දවස්වල සෙනසුරාදා තියෙනවා. එතකොට ඒවට ඕවර් ටයිම් ගෙවනවා. එතකොට සතියේ දවස්වල අපි පැය 8ට වැඩි වැඩ කරනවා. ඒවටත් ඕවර් ටයිම් ගෙවනවා කම්පැනි එකේ. ඔව් එතකොට ඕවර් ටයිම් පැයකට කීයක් ගෙවනවද කම්පැනි? ඕවර් ටයිම් වලදී සාමාන්‍යයෙන් සතියේ දවස්වලට පැයකට ලේ 35 30ක් විතර වගේ වැටෙනවා. සතියේ දවසකට. සතියේ දවසට. එතකොට සෙනසුරාදා කරොත් සෙනසුරාදා කරොත් 42ක් විතර වගේ වැටෙනවා. 40. එතකොට සෙනසුරාදා පැය 8යි තියෙන්නේ. සෙනසුරාදා පැය 8යි. එතකොට ඔයාලට කම්පැනිෙන් ගෙවන සැලරි එක කීයක් ගෙවනවද? අපේ මල්ලි බේසික් එක ඊට පස්සේ ඉතින් ඕවර් ටයිම් මේ ටික සේරම කම්ප්ලීට්. එතකොට අය ෆුඩ් අලවන්ස් එකක් ඔයාලට දෙනවද නැත්නම් කම්පැනිෙන් කෑම දෙනවද? කොහොමද ඒක? නෑ ෆුඩ් අලවන්ස් එකක් දෙන්න අපිට ලේ 600ක් වැටෙනවා. වෙනම ෆුඩ් කාඩ් එකක් දීලා තියෙනවා. ෆුඩ් කාඩ් එකක් දීලා තියෙනවා. ලේ 600ක ෆුඩ් කාඩ් එක. ලේ 600. එතකොට කසුන් අයියේ ස්කැන්ඩියා ෆුඩ් එක ඔයා වැඩ කරන කම්පැනිය CBU වල විතරම තියෙන නැත්නම් වෙන සිටි වලත් තියෙනවද? නෑ CBU වල තමයි මේන් බ්‍රාන්ච් එක තියෙන්නේ. එතකොට තව තියෙන තැන් තියෙනවා. කියන්නේ බුකරස් වල තියෙනවා, පිටස්ටි වල තියෙනවා. තව අපේ ස්කැන්ඩියා නමින් නැතුව මේ වෙන නම් වෙනුත් තව මේ සබ් කම්පැනිස් තියෙනවා. ඔය එතකොට ඔයගොල්ලෝ කම්පැනිය මේන් බ්‍රාන්ච් එකේ තියෙන CBU වල. ඔව් මේන් බ්‍රාන්ච් එක CBU මුලින්ම පටන් ගන්න තියෙන CBU. අවුරුදු 100ක් වෙනවා දැන් පටන් ගන්න කම්පැනි එක. අවුරුදු 100ක්. ඔව්. එතකොට
ඔය දැන් ඇවිල්ලා අවුරුදු දෙකක්නේ. කී දෙනෙක් වැඩ කරනවද අපේ ලංකාවේ කොල්ලෝ කෙල්ලොත් එක්ක වැඩ කරන කම්පැනි CBO වල? ඒ කියන්නේ අපිත් එක්ක මුලින්ම අපේ ඒජන්සි එකෙන් ආවේ 15 දෙනෙක්. ඔව්. ඊට පස්සේ තව ඒජන්සි එකකින් තව ලංකාවේ අය ආවා. ඔව්. තව 6 දෙනෙක්. එතකොට එයාලගේ වයිෆ්ලා ආව. දැන් ගෑනු ළමයි 4 දෙනෙක් වැඩ කරනවා. අනිත් අය ඔක්කොම ෆිල්ම් කට්ටිය. ඔව්. සුනයිවා දැන් රුමේනියාට ඇවිල්ලා ඔයාලට මේ භාෂාව කොහොමද දැනුනේ? වැඩ කරද්දී රුමේනියානු අයත් එක්ක දැන් ආවට පස්සේ කොහොමද ඒක අත්දැකීම? එතකොට මල්ලි මෙහෙම ඇත්තටම මේ රුමේනියාවේ ගොඩක් අයට ඉංග්‍රීසි බෑ. අපි කමියුනිකේෂන් එක කරගත්තේ ගොඩක් ඉංග්‍රීසිත් එක්ක අතින් පයින් දාලා. මොකද රුමේනියා අපි ෂොප් එකකට ගියත් මේ රුමේනියා භාෂාවේ තමයි ගොඩක් වෙලාවට මේ වැදගත් උනේ. මොකද මේ අයට ගොඩක් අයට ඉංග්‍රීසි බෑ. ඉංග්‍රීසි බෑ. ඔව් රුමේනියා භාෂාව තරුණ පාර්ශවයට තමයි හුඟක් පුළුවන් ඉංග්‍රීසි නේද? ඔව් තරුණ අයට. Take me back to a place where I felt at home. Take me back to a day when we weren't alone. Take me back to an age when the world felt small. Way back before we blew it all. Take me back to a place where I felt at home. Take me back to. Guys, මේ තියෙන්නේ CBU center එක. ඉතින් CBU center එකේ සුන්දරත්වයත් බලන ගමන් අපි කසුන් අයත් එක්ක තව විස්තර කතා කරමු. එතකොට කසුන් අයියේ මේ කම්පැනිෙන් ලබා දීලා තියෙන පහසුකම් කොහොමද? නවතම් පහසුකම් කොහොමද ඔයාලට දීලා තියෙන්නේ? නවතම් පහසුකම් දීලා තියෙනවා අපේ මේ පිරිනමයිට වෙනම accommodation දීලා තියෙනවා. ඇත්තට මේ වුණාට මම නම් හිත ඉන්නේ. වෙනම ගත්තා. වෙනම අරගෙන ඉන්නේ. ඔව් එතකොට ඒ වැඩ කරන අයට ශ්‍රී ලංකියන්ට ලබා දීලා තියෙන නවතම් පහසුකම් අවුල නැහැ. හොඳයි. හොඳයි. ඇත්තටම හොඳටම තියෙනවා. ඒ කියන්නේ හොඳටම තියෙනවා. එතකොට සාමාන්‍යයෙන් මෙහි දැන් ඔය ආපු දවස්වලයි මෙහි දැන් තියෙන වාතාවරණයත් එක්ක යන වීදම කොහොමද? සාමාන්‍ය මෙහි ජීවන වීදම කොහොමද වට දැනෙන්නේ නේද? ජීවන වියදම ආපු දවස් වලට වැඩිය නම් පොඩ්ඩක් වැඩි. ඒ වුණාට ඉතින් ලංකාවත් එක්ක සාපේක්ෂව බලද්දී අතර මේ හොඳයි කියලා හිතෙනවා සමහරක් වෙලාවට. ඒ කියන්නේ සාමාන්‍ය කම්පැනියෙන් දෙන්නේ ෆුඩ් අලවුන්ස් එක ලේ 600ක්. ඇත්තටම තනි පුද්ගලයෙකුට ලේ 600ක් ඇති. එතකොට කසුන් අයියේ ඔයාගේ ජොබ් එක ෆුඩ් පැකින්නේ ඒ කියනවා අන්ස්කිල් ආයි. අපි අලුතින් කොල්ලෝ කෙල්ලෝ ඉන්නවා සෑහෙන රුමේනියාවට එන්න බලාගෙන පළපුරුද්දක් නැති අයට. ඒගොල්ලන්ට මොනවද කියන්න තියෙන්නේ? ඇත්තට මේ කට්ටියට කියන්න තියෙන්නේ පුළුවන් නම් ස්කිල් එකක් හදාගෙන එන්න කියලා. මොකද දැන් ඉස්සරහට මේ අවශ්‍යන කරන දේත් එක්ක රුමේනියාවේ ස්කිල් ජොබ් වලට තමයි වැඩි තැනක් තියෙන්නේ. ඒකට අන්ස්කිල් පුළුවන් වෙන්න. ඉතින් මම හිතන්නේ හොඳ පඩියකට මේ එන්න පුළුවන් ස්කිල් එකක් Tamanට කියලා හදාගන්නවා. හදාගත්තා. ඒ කියන්නේ අන්ස්කිල් එන්න බැරි කමක් නැහැ. ඇවිල්ලා මෙහෙ ගේමක් ගහන්නත් බැරි කමක් නැහැ. ඔව්. ඉතින් තමන්ගේ අතේ තමයි තියෙන්නේ. ඔව්. මොකද මේ අයියත් දැන් අවුරුද්දක් වැඩ කරලා ඇවිල්ලා යම් කිසි තැනක ඉන්නවා රුමේනියාවේ. ඉතින් ඒ අයියාගේ මහන්සියෙන්ම අයියා කැපීම තමයි වැඩ කරලා දැන් මේ වගේ තැනකට අයියා ඇවිල්ලා ඉන්නේ. ඔව්. ඇත්තටම ඉතින් ඒක තමන්ගේ අතේ තමයි තියෙන්නේ. ඒ කියන්නේ අපි එන්නේ මොනකටද කියලා අපි දැනගෙන ඉන්න ඕනේ. අනිවාර්යයෙන්. කසුන් අයියේ ඔයා මේ ස්කැන්ඩියා ෆුඩ් එකේ වැඩ කරන ගමන් ජොබ් එක මාරු කරන්න හිතුන්නේ නැද්ද? වෙන ජොබ් එකකට යන්න හිතුන්නේ නැද්ද? නෑ ඇත්තටම යන්න හිතුන්නේ නෑ. මොකද ආපු කම්පැනි එක ගොඩක් හොඳයි. ඔව්. ඒ හින්දා ඉතින් මට දැන්ට අවශ්‍යතාවයක් වෙලා නෑ කම්පැනි එක මාරු කරන්න. ඔව් මොකද හුඟක් අපි අලුතෙන් එන අය හුඟක් රුමේනියාවට ආවට පස්සේ කම්පැනි මාරු කරන්න හදනවා වැඩ අමාරුයි කියලා. මම නම් කියන්නේ මුලින්ම අඩුම තමයි අවුරුද්දක්වත් ඉවසන්න ඔයාලා ඉන්න තැන. කියන්නේ අවුරුද්දක්වත් අඩුම තරමේ එක තැන රැඳී ඉන්න කියලා මම කියන්නේ. ඊට පස්සේ බලමු හොඳ ජොබ් එකක් මාරු කරගන්න හොයාගන්න පුළුවන්. දැන් තියෙන නීති අනුව අවම අවුරුද්දක්වත් වැඩ කරන්න ඕනේ නේද? කරන්න ඕනේ. අවුරුද්දක් වැඩ කරාම ඔයාලට රිලීස් එක කම්පැනි එකත් එක්ක කතා කරලා ගන්න පුළුවන්. ඒතකොට කසුන් අයියේ දැන් ඔයා දැන් අවුරුදු දෙකම CBU වලනේ. CBU රුමේනියා CBU කොහොමද ඔයාලට දැනෙන්නේ? ගොඩක් සුන්දර නගරයක්. ඒ කියන්නේ ගොඩක් අනිත් නගරත් එක්ක බලුවම ඇත්තටම ගොඩක් හොඳයි. එතකොට මේ ඔයාට නිදහස අතින් ගත්තොත් කොහොමද? ඇත්තටම ගොඩක් නිදහසේ ගොඩක් මේ නිදහස් ගොඩක් මේ වෙන රටවල් වල අය මේ ට්‍රැවල් කරනකොට අනිවාර්යයෙන්ම CBU වෙනවා. මොකද මෙහි සංචාරක නගරයක්. සංචාරක නගරයක්. එතකොට ඔයා බුකරස් ගිය වෙලේ CBU ඉන්න අතරේ මොකද තියෙන වෙනස? ඇත්තටම කියන්නේ මේ ප්‍රධාන නගරය. ඉතින් ගොඩක් වාහන තදබදය වැඩි, නිදහස අඩුයි. හැබැයි ඉතින් හම්බ කරන අතින් බැලුවාම ඉතින් මේ බුකරස් වල ගොඩක් අයට chances තියෙනවා මේ හම්බ කරගන්න. පාර්ට් ටයිම් උනත් ගොඩක් තියෙනවා. CBU වල පාර්ට් ටයිම් අඩුයි. අඩුයි ඇත්තටම අඩුයි.
ඒතකොට කසුන් අයියා මෙහි වාහනයක් පාවිච්චි කරනවද? ඔව් මල්ලි මම වාහනයක් පාවිච්චි කරනවා. මට හිතෙන්නේ මේ වීඩියෝ එකකින් නැතුව අපි තව වීඩියෝ එකකින් ඒ ගැන කතා කරමු. ඔව් වාහනයක් ගන්න ඉන්න අයට මොනවද ඕනේ ડોකියුමන්ට් ප්‍රොසෙස් එක මොනවද බලන්න ඕනේ. ඒ ටික අපි ඕනනම් මල්ලි තව වීඩියෝ එකකින් කතා කරමු. ඒක දෙවෙනි වීඩියෝෙන් කරමු. මොකද ඒක මේක වටිනවා ඇත්තට වැදගත් වෙනවා අපි මේ කොල්ල ගෙල්ලන්ට. රුමේනියාවට අලුතෙන් එන්න ඉන්න අයට වට මොනවද කියන්න තියෙන්නේ? ඇත්තටම මට කියන්න තියෙන්නේ පුළුවන් නම් තමන්ගේ කියලා ස්කිල් එකක් හදාගෙන එන්න මේ රටට. මොකද ගොඩක් වැලිය එකක් තියෙනවා තමන්ගේ කියලා ස්කිල් එකක් හදාගෙන ආවම අනිත් එක හොඳ පඩියකට එන්න. ඔව්. ඉතින් කසුන් අයියේ මගේ YouTube channel එක ගැන The Travel Load YouTube channel එක ගැන ඔයාලට මොනවද කියන්න තියෙන්නේ? මම කරන මේ වැඩසටහන ගැන අලුතෙන් එන්න ඉන්න අයට. ඇත්තටම ගොඩක් වටිනවා මල්ලිගේ YouTube channel එක. මම නම් කියන්නේ අපේ ලංකාවේ දැන්ට රුමේනියා සීනි සබය කරගන්න ඉන්න අයට subscribe කරලා තියාගන්න. අනිත් එක මේ ඇවිල්ලා ඉන්න කයටත් මම කියන්නේ subscribe කරලා තියාගන්න, videos බලන්න. මොකද ඒකේ ඔයාලට ගන්න ගොඩක් දේවල් තියෙනවා. මම නම් කියන්නේ අනිවාර්යයෙන්ම ගොඩක් හොඳ channel එකක්, ගොඩක් හොඳ ප්‍රතිචාර තියෙනවා. මම දැකලා තියෙනවා මල්ලි වීඩියෝ කරලා තියෙනවා. comments එම හොඳයි. ඇත්තටම හොඳ channel එකක්. සුභානාගතයක් ප්‍රාර්ථනා කරනවා. කසුන් අයියා ඔයාටත් ඔයාගේ ඉදිරි වැඩ කටයුතු සාර්ථක වෙන්න කියලා මම හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. ඉතින් අපි තවත් දවසක අපි වීඩියෝක් කරමු ආයෙ හම්බෙලා. ඉතින් අද මගේ channel එකත් එක්ක එකතු වුණාට බොහොම ස්තුතියි. එහෙනම් ජය වේවා. හරි මල්ලි ඔයාලට ජය වේවා. එහෙනම් ඔයාගේ හැම වැඩ කටයුත්තම සාර්ථකව කරගන්න පුළුවන් ඒවා කියලා ප්‍රාර්ථනා කරනවා. එහෙනම් කට්ටියටම සුබ දවසක්. ජය වේවා. One day when we weren't alone, take me back to